Hi guys, ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ අලුත් unboxing video එකක්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා මෙන්න මේ දරස් එකේ මම order කරපු tripod එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද ඒක unbox කරන්නයි අපි යන්නේ. ඉතින් කව පොඩි gift එකක් ඔයාලට දෙනවා. මොකද මගේ channel එකේ subscribe 100ක් ආවේ හින්දා ඔයාලට 100 reload එකක් දෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක අවසානයේ තෙක් බලාගෙන ඉන්න එක ඉන්න. එහෙනම් ඉතින් අපි මේක unbox කරන්න. හරි යාළුවෝ ඉතින් කලින් කිව්වා වගේම tripod එකක් unbox කරන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට තව දෙයක් කියන්න ඕනේ කලින් උත්තේ දේ මම කිව්වා. ඉතින් මගේ අපේ channel එකේ Akiya YouTube channel එකේ subscribers ලා දැන් 108 දෙනෙක් ඉන්නවා. ඉතින් මම කලින් හිතුවා 100 අදිම reload එකක් දාන්න ඉතින් ඒක බැරි වුණා වීඩියෝ දෙකේම. ඉතින් මම මේ වීඩියෝ එකේ දානවා රුපියල් 100ක reload එකක්. ඉතින් ඔයා මේ වීඩියෝ එකේ මුලක ඉඳන් අවසාන වෙනකල් බලන්න. ඉතින් කොතන හරි ඒ රීලෝඩ් එකේ කාඩ් එකේ ඩයලොග් තමා දාන්නේ. ඒ ඩයලොග් එකේ මොබිටෙල් කාඩ් එකකුයි දානවා. ඉතින් මේ වීඩියෝ එකේ මම අරන් එන්නේ ඩයලොග් හරි මොබිටෙල් හරි දෙකකින් එකක්. ඉතින් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ තිරේ කොහින් හරි අංකය දිස් වෙයි. අංක ටික කොහමද හොයාගෙන රීලෝඩ් එක දිනා ගන්න. ඉතින් ගොඩ ඔක්කොටම දාන්න බෑ. ඒ හින්දා ඔයාලට පොඩි පින් එකක් දෙනවා තරගයක්. හරිනේ. එහෙනම් ඉතින් අපි දැන් යන් මේකේ අන්බොක්සිං වීඩියෝ එකට. ඉතින් ඉස්සලාම අපි බලමු මෙන්න මේකයි. ඉතින් අපි කතුරක් කරන් මෙන්න මේ විදියට අපි මේක අන්බොක්ස් කරගමු. ඉතින් ගමු කරමු. මෙන්න මේ වගේ පැක් එක තමයි ඔයාලට මේක දාලා එවන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි මේක කවර් එක සයින් කරලා බලමු. මේ වගේ පිටුවට තරම් පොඩි හැබැයි අවුලක් නෑ. බලමු මේ දැන් මේක ඕපන් කරා. oh my god මේක ඇතුළේ නේ මේක එළියෙන් දාලා වෙලා තියෙනවා අර ෆෝන් එක එකේ හිර කරගන්න කෑල්ල. ඉතින් ඒක අපි පැත්තකින් තියමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බෑග් එකක් වගේ පොඩි එකක් දීලා තියෙනවා මේක දාගෙන යන්න. මෙන්න අපේ tripod එක. ඉතින් හිතුව තරම් ලොකු නෑ. හැබැයි අපි මේක දික් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ tripod එකක් තියෙනවා නම් ඔයාගේ tripod එකේ නමයි කොච්චරක් විතර උසද කියලා අනිවාර්යෙන් පල්ලෙහායි කමෙන්ට් එකක් දාන්න. හරි. එහෙනම් අපි බලමු මෙන්න මේකේ මොනවාද ෆීචර්ස් තියෙන කියලා. ඉතින් ඔයාලට මෙතන ඇඩ්ජස්ට් කරගැනීම මෙතන එක ඇඩ්ජස්ට් එකක් තියෙනවා. ඊට පස්සේ ආයෙ මෙතන ඇඩ්ජස්ට් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන යට බලා ගන්න පුළුවන් තව ඇඩ්ජස්ට් එකක් තියෙනවා. මෙතන ඇඩ්ජස්ට් එකක් තියෙනවා. ඉතින් අපි මේ බලමු ඇඩ්ජස්ට් 1 2 3 4ක් තියෙනවා. හතරෙන්ම කරන්නේ මොකද්ද කියලා. ඉතින් ඔයාලට මෙතන ඇඩ්ජස්ට් එක මේ විදිහට මම මෙතන බුරු කරගන්නවා. බුරු කරලා පුළුවන් ඔයාලට මෙන්න මේක උඩට පල්ලයට කරගන්න. ඉතින් අපි කරගත්ත එකේ මේ ඇඩ්ජස්ට් එකෙන් පුළුවන් ඔයාලට මෙන්න මෙතන මේ වගේ කෑල්ලක් හම්බෙලා ඇති. ඒ කෑල්ල මෙතන තද කරගන්න පුළුවන්. ඉතින් මම මේක මේ හදියට මේ කෑල්ල කරකලා තද කරගන්නවා. ඉතින් ඔයාලට උඩින් මේක කරගන්න පුළුවන්. නැත්නම් මේක මෙහෙ විදිහට අල්ලලා මේක කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම මේක ගානට ඇඩ්ජස්ට් කරගන්නවා මෙන්න මේ ගානට. ඉතින් ඔයා ඇඩ්ජස්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඇඩ්ජස්ට් එකක් තියෙනවා අපේ තුන්වෙනි එක. ඉතින් ඒක බුරු කරලා ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට රොටේට් කරගන්න. රොටේට් කරගෙන මේක උඩට පල්ලෙහාට කරගන්න. ඉතින් මාත් මේක මෙන්න මේ විදිහට කරලා මේක තද කරගන්නවා. ඉතින් ඔයාලට ඊට පස්සේ අන්තිම ඇඩ්ජස්ට් එක තමයි මෙන්න මේක. ඉතින් ඔයාලට මේක බුරු කරලා පුළුවන් මෙන්න මේ කෑල්ල මෙන්න මේ විදිහට උඩට ගන්න. ඉතින් මම මේ විදිහට ෆුල් උඩ ගන්නෑ මොකද වීඩියෝ කරන පොඩ්ඩක් ෆෝකස් කරගන්න අමාරු හින්දා මම මේ විදිහට පොඩ්ඩක් විතර කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ පල්ලෙහා කොටස අපි යන්නේ. ඉතින් පල්ලෙහා කොටස යනකොට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේක පල්ලෙහාට දාලා මේක අර බැලන්ස් වෙන විදිහකට අපිට තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ මෙන්න මෙතන ටික් වගේක් තියෙනවා. මේ විතර පේනවනේ ඔයාලට. ඒ ටික් තුන මෙව්ව කරලා ඔයාලට පුළුවන් මේක තව දික් කරගන්න බටේ. ඉතින් මම මෙච්චර දික් කරගන්න සාමාන්‍ය සෑහෙන දෙයක් තියෙනවා. මම අවසානයේ පෙන්නනවා කොහොමද කොච්චර දිගයිද කියලා. ඉතින් මම මේක තව එකක් මෙන්න මේ විදිහට දික් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දික් කරගත්ත පස්සේ මෙන්න මේ ලොක් ටික දාන්න. ඊට පස්සේ හැඩල් එකයි කොහොමවත් යන්නේ නැහැ. මම මේ විදිහට ටික අලු කරනවා.
ඉතින් වාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් වාට පේනවත් දන්නේ මොමින්ද මම බලන්න. මෙන්න මේ විදිහට වාට මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ වාට කරන්න තියෙන්නේ මෙන්න මෙතෙන්ට තමයි වාගේ ෆෝන් එක ලොක් කරන්න තියෙන්නේ. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් එකත් වාට ලොක් කරලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ මං ගාව තියෙන තව ෆෝන් එකක්. ඉතින් මේ ෆෝන් එක මම මේ විදිහට වාට තියෙන්නේ ෆෝන් එක ඉතලා මම මේක නිකන් තියා ගන්නවා. ඊට පස්සේ වාට කරන්න තියෙන්නේ මෙන්න මෙතෙන්ට තියලා මේකට පොඩ්ඩක් උස්සන්න. මේක පොඩ්ඩක් පරිස්සමෙන් බලාගෙන කැඩෙන්න ඉඩ තියෙනවා. උඩ කෑල්ල පොඩ්ඩක් අර හිර හින්දා අමාරු ගතියක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි වාට මේක හිර කරගන්න තියෙන්නේ. ඉතින් මම මේක දැන් වාට පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගෙන්නම්. ඉතින් අපි බලමු කොච්චරක් මේක උසද කියලා. හරි යාළුවනේ ඉතින් ඔයාලට මම කලින් අරන් ආපු වීඩියෝ ක්ලිප් එකෙන් ඔයාලට පුළුවන් මේ 3 පෝට් එක කොච්චරක් විතර උසයිද කොච්චරක් විතර සයිස්ද කියලා පොඩි දලා අදහසක් ගන්න. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා. ඉතින් අද මේ වීඩියෝ එක අරන් ආවම පොඩි gift එකක්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක කොහොමද බලවන ඔයාලට පොඩි අංකයක් පිළිය දිස්සෙන්න ඇති. ඉතින් ඒ අංකේ ඔයා ඩයල් කරලා මේ ඩයලොග් මේ ඩයලොග් රීලෝඩ් එකක් තමයි ඔයාලට මම අරන් ආවේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට මේ රීලෝඩ් එක තිරා ගන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එක අවසන් වෙනකල් බලුවා නම් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් මේ රීලෝඩ් එක තිරා ගන්න. ඉතින් මේ වීඩියෝ එක බලුවා නම් මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් මතක් කරලා අනිවාර්යෙන් ලයික් එකක් දාගන්න. ඒ වගේම තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැද්ද? එහෙනම් දැන්ම පළවෙනි දවසට subscribe button එකක් ක්ලික්ලා අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම notification bell එකත් all දාගෙන තියාගන්න. මොකද අපි මේ වගේ අලුතෙන් වීඩියෝ දාපු ගමන් ඔයා ගාවටම එතකොට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ අද නම් අපි මේ unboxing වීඩියෝ එක ඉවරයි. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකල් අදට සමු ගන්නවා.